Hello guys. රුපියල් 40000කට ඔයා මේනකොට ගන්න පුළුවන් හොඳම performance. නැත්නම් 8GB RAM එකක් 256GB internal storage එකක් හොඳම performance තියෙන රුපියල් 40000කට smartphone එකක් ඔයා හොයනවා නම් ලංකාවේ අලුතෙන්ම official release වෙච්ච මෙන්න මේ FreeYond M5A කියන අලුත්ම smartphone එක. මම මේකට FreeYond smartphones ගැන වීඩියෝස් කරලා තියෙනවා. AliExpress එකෙන් තමයි මේක ඕඩර් කරලා මම කරේ. නමුත් මේ වෙනකොට ලංකාවට FreeYond smartphone official ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපිට හොඳ වගකීමක් එක්ක, එහෙම නැත්නම් අවුරුද්දක warranty එකක් එක්ක, ඒ වගේම ගොඩක් හොඳ service එකක් එක්ක මෙන්න මේ FreeYond smartphones ලංකාවේ මිලදී ගන්න පුළුවන් වගේම ලංකාවේ ආයතනයෙන් තමයි මෙන්න මේ FreeYond smartphones ලංකාවට ගෙන්වා බෙදා හරින්නේ. මෙයාලා කොහොම හරි smartphones දෙකක් ලංකාවේ launch කරා. FreeYond F9s එක budget smartphone එකක්, ඒ වගේම මෙන්න මේ FreeYond M5A එක. ඇත්තටම මේක කිව්වොත් budget level එකේ තියෙන mid range spec තියෙන smartphone එකක්. කොහොමුණත් මේ වෙනකොට මම FreeYond F9s එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවානේ. ඒ නිසා අද අපි කතා කරමු මෙන්න මේ FreeYond M5A smartphone එක ගැන. එහෙනම් වැඩි කතා ඕනේ නැහැනේ. අපි බලමු මෙන්න මේ device එක මොන වගේද කියලා. හොඳ එකටම කතා කරන්න කැමති මේ device එකේ look and feel එක සහ මේකේ තියෙන design එක ඒ වගේම appearance එක මොන වගේද කියලා. මේ device එක ඇත්තටම ගොඩාක්ම ලොකු device එකකුත් නෙවෙයි, ඒ වගේම ගොඩක් පොඩි device එකකුත් නෙවෙයි. average මට්ටමේ තියෙන device එකක්. ඒ වගේම මේකේ black color එක තමයි මගේ ළඟ තියෙන්නේ සහ මේක camera arrangement එකත් symmetrical line up එකේ තියෙන design එකක් විදිහට හඳුනන්න පුළුවන්. camera bump එකේ camera lenses දෙකක් තියෙනවා. ඒ වගේම LED flashlight එකක් තියෙනවා සහ 50 megapixel AI කැමරා එකක් දිනනවා කියලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම බෑක් එක සම්පූර්ණයෙන්ම රෆ් ෆිනිෂ් එකක් තියෙන්නේ. ඒ කියන්නේ fingerprint ඒ වගේම dust එකේම ලොකුවට මෙන්න මේ බෑක් එක ඇලවෙන්නේ නැහැ. ඒ නිසා බෑක් කවර් එකක් නැති වුණත් මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් සම්පූර්ණයෙන්ම edges ඒ වගේම බෑක් එක සම්පූර්ණ flat design එකක් තියෙන නිසා ඔයා ගොඩක් flat design තියෙන ස්මාර්ට්ෆෝන් එකක් වෙනවා නම් මේ ස්මාර්ට්ෆෝන් එකට යන්න පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන් එකේ වටේ තියෙන දේවල් ගැන විශේෂයෙන්ම කතා කරොත් වම් අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් මේකේ hybrid slot එක, ඒ වගේම පහලින් 3.5mm audio port එක, main microphone එක, USB type C port එකක් සහ main speaker එක බලා ගන්න පුළුවන්. උඩ අත අපිට කිසි දෙයක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. දකුණු අත පැත්තේ volume rocker එක වගේම power key එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ power key එකෙන් තමයි මේකේ fingerprint sensor එක add කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ fingerprint sensor එකත් ගොඩක්ම fast විදිහට වැඩ කරනවා. ඒ නිසා මම හිතන්නේ ගොඩක් හොඳ accurate fingerprint එකක් මේ smartphone එකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් design එක අතින් ගත්තාම මට මේ smartphone එක ඇත්තටම වරදක් කියන්න නැහැ. ගොඩක් හොඳ device එකක්, ගොඩක් හොඳ durability එකක් තියෙන device එකක්. ඒ නිසා මම හිතන්නේ මේ price එකට ඔයා ගොඩක් හොඳ build එකක් තියෙන, ගොඩක් හොඳ design එකක් තියෙන smartphone එක මිලදී ගන්නවා නම් ඔයාට ගන්න පුළුවන් ගොඩක් හොඳ budget smartphone එක මෙන්න මේක තමයි. කොහොම නමුත් මම මේ වීඩියෝ එකේ මුලින්ම කිව්වනේ මේ smartphone එකේ තියෙන performance ගොඩක් හොඳයි. මේ price එකට අපිට ඇත්තටම ගන්න හම්බ වෙන්නේ නැති performance තමයි මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට විශේෂම හේතුව තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 8GB RAM එකක් අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 256GB internal storage එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම ඇත්තටම පුළුවන් නම් හොයලා බලන්න රුපියල් 39999ක් එහෙම නැත්නම් රුපියල් 40000කට මේ වෙනකොට ලංකාවේ officially release වෙච්ච 8GB RAM එකක් එක්ක 256GB internal storage එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවද කියලා. එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. මේ device එක මොන වගේද කියලා. ඉතින් මම නම් දන්න විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක විතරයි ඒ වගේ ස්පෙක්ස් එකක් තියෙන මේ price range එකට තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේක අපිට Unisoc Tiger T606 කියන chipset එක තියෙන නිසා ගොඩක් හොඳ performance මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ chipset එක තියෙන smartphones ලංකාවේ ඉස්සරහට රුපියල් 70000කට රුපියල් 65000කට වගේ රිලීස් වෙන්න තියෙනවා. ඒකත් එක බලද්දි මේක රුපියල් 40000ට ඇත්තටම ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. මොකද මේකේ තියෙන performance ගොඩක් හොඳයි. මොකද මම මේකේ PUBG play කරලා බැලුවා. HD graphic එකේ high frame rate එකෙන් මේකේ PUBG උනා play කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ RAM එක අපිට 8GB 16GB වෙනකන් extend කරගැනීම හැකියාවක් තියෙනවා virtual RAM එකක් විදියට. ඒකතරව මේකේ තියෙන performance ගොඩාක් හොඳ මට්ටම මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේකේ තියෙන OS එක ගැන කතා කරනකොට අනිවාර්යෙන් මේක බලා ගන්න පුළුවන් වෙනවා Android 13 version එක.
මේ version එකේ වෙනම bloatware ඒ වගේ වෙනම UI එකක් run වෙන්නේ නැහැ. මේක අපිට සම්පූර්ණයෙන්ම pure Android experience එකක් ගන්න පුළුවන්. Pixel smartphone වල තියෙන pure Android experience එක මේ smartphone එකේ ගන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් තමන් හරියට දන්නේ නැහැ මේකේ updates අපිට හම්බ වෙයිද කියලා. සමහර විට pure Android තියෙන නිසා අවුරුද්දක් හෝ දෙකක් මෙන්න මේ smartphone එකට updates එන්න පුළුවන්. ඒක හරියටම official announce කරලා නැහැ. කොහොම නමුත් ගොඩක් හොඳ software එකක් එක්ක ගොඩක් හොඳ performance මෙන්න මේ smartphone එක බලා ගන්න පුළුවන්. ඔයා රුපියල් 40000කට හොඳ performance තියෙන smartphone එකක් මිලදී ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. මේ smartphone එකේ performance වලට ගොඩක්ම සාධකයක් වෙච්ච දෙයක් තමයි මේකේ තියෙන battery එක. මොකද මේ smartphone එකට ගොඩක් හොඳ battery එකක් දෙන්න අමතක කරලත් නැහැ. ඉතින් මේ smartphone එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 5000 mAh battery එකක්. ඉතින් මෙන්න මේ 5000 mAh battery එක සාමාන්‍යව මේ smartphone එකේ normally පාවිච්චි කරනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව පස් එකමාරක් විතර පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා heavy gamer කෙනෙක් නම් ඔයා ටිකක් මේකේ hard පාවිච්චි කරනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව පැය 7ක් පැය 8ක් අතර external run time එකක් මේ smartphone එකේ තියාගන්න පුළුවන්. එතකොට ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ smartphone එක දිගට පැය 6ක් පැය 7ක් 8ක් games play කරගැනීමේ හැකියාවක් තියෙනවා full charge කරලා. ඒ වගේම මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 18 watt fast charging system එකක්. කොහොම නමුත් පැයකමාරක් පැය දෙකක් ඇතුළත මෙන්න මේ smartphone එක full charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් battery performance අතිනුත් කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ මට මේ smartphone එක පාවිච්චි කරද්දී. ගොඩක් හොඳ experience එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම දැන් අපි කතා කරමු මෙන්න මේ smartphone එකේ display ගැන. ඉතින් display ගැන කතා කරන්න පොඩ්ඩක් පරක්කු වුණා. හැබැයි මෙන්න මේ smartphone එකේ මෙච්චර දේවල් එහෙම නැත්නම් මේ price එකට මෙච්චර දේවල් add කරලා මොකක් හරි දෙයක් cut කරන්න ඕනි. ඉතින් ඒක ඒගොල්ලෝ cut කරලා තියෙන display එකෙන්. මොකද මේ smartphone එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.6ක HD+ IPS LCD display එකක්. ඉතින් මේකේ high refresh rate එකකුත් නැහැ. ඒ වගේම full HD display එකක් නෙවෙයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ HD+ panel එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම වුණත් HD+ panel එකක් වුණත් කිසි ප්‍රශ්නයක් නැතුව මට මේ smartphone එකේ fonts view ඒ වගේම මේකේ තියෙන sharpness level එක කිසි ප්‍රශ්නයක් නැතුව මට experience කරගන්න පුළුවන් වුණා. ඒ වගේම YouTube video එකක් වුණත් කිසි ප්‍රශ්නයක් නැතුව මේක ගොඩක් හොඳ level එකක බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕන අනිත් ස්මාර්ට්ෆෝන්ස් වල මේ වගේ ප්‍රයිස් වලට දෙන්නේ එක්ක TFT panels. නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ IPS panel එකක් බලා ගන්න පුළුවන්. ඒ නිසා කලර්ස් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. විශේෂයෙන්ම YouTube එකේ වීඩියෝ එකක් බලනවා නම් ඒ වගේ මූවි එකක් බලනවා නම් ගොඩක් හොඳ කලර්ස් මේ ස්මාර්ට්ෆෝන් එකේ එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඇත්තට මේ ප්‍රයිස් එකට ගොඩක් හොඳ කලර්ස් මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ නිසා මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට මට ගොඩාක් ලොකු කම්ප්ලේන් එකක් නැහැ. හැබැයි full HD ආවනම් ගොඩක් හොඳයි. හැබැයි මේ ප්‍රයිස් එකට ඒ වගේ දෙයක් අපිට බලාපොරොත්තු වෙන විදියක් නැහැ. මොකද මේකේ තියෙන performance මේ ප්‍රයිස් එකට ඕනමටත් වැඩිය අපිට බලා ගන්න පුළුවන් වෙන හින්දා. හොඳයි දැන් අපි කතා කරමු මෙන්න මේ FreeYond M5A ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා. බැක් කැමරා එක ඩුවල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. මේකේ 50 මෙගාපික්සල් වයිඩ් ලෙන්ස් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම depth sensor එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 8 මෙගාපික්සල් selfie කැමරා එකක් මේකේ අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා කැමරා සෙටප් එකේ. කොහොමද මේක කැමරා එක ගැන කතා කරනකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ මට ඇවරේජ් මට්ටමේ කැමරා එකක් තමයි බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් මම කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක ගොඩාක් හොඳ ලෙවල් එකක තියෙනවා කියලා. මේ ප්‍රයිස් එකට සාධාරණ මට්ටමේ සෝෂල් මීඩියාස් වලට අප්ලෝඩ් කරන්න පුළුවන් මට්ටමේ කැමරා එකක් වෙන මේක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් මේකේ තියෙනවා. විශේෂයෙන්ම මේ ප්‍රයිස් එකට කිසි ප්‍රශ්නයක් මේ ස්මාර්ට්ෆෝන් එක මට බලා ගන්න හම්බුනේ නැහැ. කොහොම නමුත් කැමරා සැම්පල්ස් කීපයක් දාලා කියන්න. ඒතර ඔයාලට ලොකු අයිඩියාවක් ගන්න පුළුවන් මේ කැමරා එක මොන වගේද කියලා. මේක තමයි ප්‍රධාන වශයෙන් මේ ස්මාර්ට්ෆෝන් එක නැත්තම් ඔෆිෂියල් ලංකාවේ රිලීස් වෙච්ච FreeYond M5A ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන තියෙන දේවල් ටික මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවේ ආයතනයෙන් තමයි ලංකාවට ගෙන්වා බෙදා හරින්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම ඔයා ගන්න බලාපොරොත්තුවක් තියෙනවා අනිවාර්යයෙන්ම ගන්න. මොකද ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් මේකේ තියෙන performance. ඉතින් ඒ නිසා මේ ස්මාර්ට්ෆෝන් එක ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මාව follow කරන්න Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.